Hello my guys, so welcome කියලා පිළිගන්න ඕගලන් අපේ YouTube channel එකට. Android තාක්ෂණය කිව්වම ඕගොල්ලෝ දන්න සහ ලෝකේ වැදගත්ම දෙයක්. ඕගොල්ලෝ මගේ වීඩියෝ බලන්නේ Android phone එකකින් නම් අද අපේ වීඩියෝ එකේ මාතෘකාව ඕගොල්ලෝ Android ගැන නොදන්න කරුණු කිහිපයක්. එහෙනම් අපි අද වීඩියෝ එකට ඉන්ට්‍රොඩියුස් වෙලා යමු. අද වීඩියෝ එකේ කරුණු පහක් ගැන අපි කතා කරනවා. අංක එක වශයෙන් අපි කතා කරන ඇඩ්වර්ටයිස්මන්ට් ගැන. Google සහ Android කිව්වම එකට බැඳුණු දෙයක්. ඒ කියන්නේ අපි ෆෝන් එකේ ගොඩක් විවිධ දේවල් වලට අපි apps භාවිතා කරනවා. මේ apps භාවිතා කරනකොට ගොඩක් වෙලාවට අපිට ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා ඒ app එක හරහා. ඉතින් මේ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙන එකත් අපිට ඇත්තටම කරදරකාරී දෙයක් සහ අපේ වැඩවලට බාධාවක්. So අපිට පුළුවන් මේ ඇඩ්වර්ටයිස්මන්ට් වැටෙන එකත් නවත්තන්න. අපිට ඒක පියවර කිහිපයකින් නවත්තන්න පුළුවන්. ඔයගලගේ ෆෝන් එකේ setting වලට යන්න. ගියාට පස්සේ Google කියන කොටසට යන්න. ඒකේ ads කියන කොටසට ගියාට පස්සේ ඔයගලන්ට මේ වගේ display වෙයි. එතන opt out of ad personalization කියන අංගය turn on කිරීමෙන් ඔයගලන්ගේ advertisement තුලින් ඔබ track කිරීම වළක්වනවා. අංක දෙක වශයෙන් අපි කතා කරන්නේ ඔයගොල්ලෝ ෆෝන් එක lock කරලා සාක්කුවේ හෝ බෑග් එකේ දාගත්තට පස්සේ ෆෝන් එක සමහරක් වෙලාවට lock එක ඔටෝ ටයිප් වෙනවා. ඒ කියන්නේ ෆෝන් එක ස්විප් වෙලා පාස්වර්ඩ් එක ඔටෝ ටයිප් වෙලා ෆෝන් එක ලොක් වෙනවා සමහරක් විනාඩි 5කට හෝ 10කට හෝ 15කට. මේක ඇත්තටම කරදරකාරී දෙයක්. මේකට විසඳුමක් ලෙස ඔයගලගේ ජංගම දුරකථනයේ setting වලට යන්න. ගියාට පස්සේ ඒකේ security option යටතේ screen lock setting වලට යන්න පුළුවන්. ගියාට පස්සේ ඒකේ තියෙනවා power button instantly lock කියන අවස්ථාව. මේක turn on කිරීමෙන් අපිට මේ වෙන කරදරේ මගහරවා ගන්න පුළුවන්. අංක 3 වශයෙන් අපි කතා කරන්නේ ඔයගලගේ ෆෝන් එක කවුරු හොරකම් කරොත් ඔයගලගේ ෆෝන් එක නැති වුණා. අපි මේක හොයාගන්නේ කොහොමද කියන එක. ඔයගලගේ ෆෝන් එකේ setting වලට යන්න. ඒකේ Google කියන option එක යටතේ ඒකේ තියෙනවා security. එතනදී ඔයගල security option එක ඇතුළට ගියාට පස්සේ Android device manager option යටතේ remote locate කියලා අංක දෙකක් තියෙනවා. මේ remote lock අංග දෙකම ෆෝන් එකේ පවතින බව හොඳින් බලන්න. දැන් ඔයගලන් පුළුවන් ඔයගලගේ ෆෝන් එක හොයන්න නැති වුණොත් කවුරු හරි සොරා ගත්තොත් අපිට ඒක track කරලා කොහෙද තියෙන්නේ කියන දන හොයාගන්න. අංක 4 වශයෙන් අපි කතා කරන්නේ ඔයගලන්ට වැදගත් දෙයක්. ඒ කියන්නේ ඔයගලගේ ෆෝන් එකේ notification සම්බන්ධ දෙයක්. මේ දේ නම් ඔයගලන්ට ඇත්තටම වැදගත් කරුණක් වෙයි. ඔයගලගේ ෆෝන් එකට message එකක් ආවම එහෙම නැත්නම් වෙනත් notification එකක් ආවට පස්සේ ඔයගලගේ ෆෝන් එක lock කරලා තියෙන වෙලාවට screen එක wake up වෙලා ඒ notification එක display වෙනවා. සමහරක් වෙලාවට මේක ඇත්තටම අපේ පෞද්ගලිකත්වයට හානිය. අපිට මේ option එකද off කරන්න පුළුවන්. ඔයගලගේ ෆෝන් එකේ setting වලට යන්න. ගියාට පස්සේ ඒකේ notification යටතේ notification setting වලට යන්න. ගියාට පස්සේ එහි තියෙනවා show all notification content කියලා කොටසක්. ඒක hide sensitive යන ලබා දීම තුලින් ඔයගලන්ට පුළුවන් මේ notification hide කරන්න. ඒක අපිට මේ විදිහට දැන් දැක් ගන්න පුළුවන්. අංක 5 වශයෙන් අපි කතා කරන්නේ Google Chrome ගැන. ඒ කියන්නේ අවසාන වශයෙන් අපි කතා කරන්නේ කලිනුත් ඔයගලන්ට මේ වීඩියෝ එකක් ගෙනාවා Chrome ගැන. මේ Google Chrome එකේ data save එක ගැන තමයි අංක 5 වශයෙන් අපි කතා කරන්නේ. Google Chrome ඔයගොල්ලෝ use කරනකොට ඔයගලගේ data ගොඩක් කැපෙනවා ඇති. මේක අපිට පාලනය කරගන්න පුළුවන් data saver කියන option එක on කිරීම යටතේ. ඒක අපිට පියවර කිහිපයකින් මේ විදිහට සිදු කරගන්න පුළුවන්. Google Chrome app එක open කරගන්න. එහි menu icon එක click කරන්න. click කරාට පස්සේ ඔයගලන්ට setting වල data saver කියන එක on කරලා තමයි පරීක්ෂා කරලා බලන්න. මේක on කරා නම් ඔයගලන්ට පුළුවන් මේ data කැපෙන එක පාලනය කරගන්න. මෙතනදී අපිට දැන් දැක් ගන්න පුළුවන් ඔයගලන්ගේ උපමන data ප්‍රමාණය save වුණාද කියන එක. එහෙමනම් අද අපි කතා කරා Android ගැන ඔයගොල්ලෝ නොදන්න කරුණු 5ක් ගැන. ඔයගොල්ලෝ මම හිතයි මේ දේ කරලා බලලා ඔයගලගේ දැනුමට අලුත් දෙයක් එකතු කරගනි කියලා. එහෙනම් වීඩියෝ එක හොඳට අනිවාර්යෙන් like එකක් දාන්න, comment එකක් දාන්න. ඉස්සරහට මගේ වීඩියෝ දිගටම බලන්න. ඒ වගේම ඔයගලන්ට මගේ කලින් වීඩියෝ දැන් ඩිස්ප්ලේ වෙනවා ඇති. ඒවත් ඔයගලන්ට බලන්න පුළුවන්. subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු.